ආයිබෝවන් ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා USK Automation YouTube නාලිකාව වෙත. ඉතින් මේ වීඩියෝ එකේදී අද අපි කතා කරන්න යන්නේ 5 channel bulb controller එකක් එහෙම නැත්නම් bulb වලක් නිර්මාණය කරගන්න ආකාරය පිළිබඳවයි. ඉතින් මීට ඉහතදී අපේ channel එක විසින් 5 channel light controller එකක් හදන විදිහ මුල ඉඳන්ම කියලා දීලා තිනවා. ඒ කියන්නේ IC එක program කරන ආකාරය, ඒ වගේම PCB board එකක් නිර්මාණය කරගන්න විදිහ, ඒ වගේම ඊට අදාළ කරන සියලුම ප්‍රෝග්‍රෑම් කෝඩ් සහ සියලුම PCB ඩයග්‍රෑම් ටික ඩිසයින් ටික අපි ලබා දීලා තිනවා එම වීඩියෝ එකේ. ඉතින් අන්න ඒ බෝඩ් එකට තමයි, ඒ සර්කිට් එකට තමයි මේ බල්බ් වල සම්බන්ධ කරන්න අපි සූදානම් කරලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඒකේ ලින්ක් එක දාන්නම්. ඒ වගේම කාඩ් එකක් ඇඩ් කරන්නම්. ඉතින් මම සර්කිට් එක ගැන වැඩිදුර කතා කරන්නේ නැහැ. මොකද ඒ වීඩියෝ එක තුල සම්පූර්ණයෙන්ම ඒ සර්කිට් එක හදාගන්න ආකාරය පිළිබඳව සහ ප්‍රෝග්‍රෑම් කරගන්න විදිහ අපි සවිස්තරාත්මක ලෙස කතා කරලා තිනවා. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් කිරීම සඳහා යොදාගෙන තියෙන්නේ 8098 IC එකක්. මේ සඳහා 8098 13 85 වගේ ඕනෑම IC එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම Arduino board එක හරහා ISP ක්‍රමයට ඒක ප්‍රෝග්‍රෑම් කරගන්න ආකාරයත් අපි පිළිවෙලට පියවරෙන් පියවර අපි විස්තර කරලා තිනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ PCB diagram එක අපි දීලා තිනවා. ඕන කෙනෙකුට මේක PCB එකක් වශයෙන් ඩිසයින් කරලා ලස්සනට හදාගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ගේන්න ඇත්තටම කටයුතු කරන්නේ වර්තමානයේ වෙන්නට වෙළඳ පොලේ ඉතාමත් මිල අධික වුණාට බල්බ් වල ඒවයි කාලය ඒව පාවිච්චි කරන්න පුළුවන් කාලය ගත්තාම ඉතාමත් කෙටි කාලයක් තමයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. ඒවා එක සැරයක් හෝ දෙසරයක් භාවිතා කරාට පස්සේ ඒවයි වයර් එහෙම සවුත් වෙලා යනවා. ඒ වගේම බල්බ් එහෙමත් සවුත් වෙලා යනවා. ඉතින් අපි මේ අද කතා කරන සර්කිට් එක අපිම නිෂ්පාදනය කරගත්තු එකක් නිසා අපිට මේක ලෝඩ් එක කන්ට්‍රෝල් කරන්න දාලා තියෙන්නේ ට්‍රැක්. ඉතින් කෙනෙකුට පුළුවන් ඕනනම් මේකම රිලේ වලට කන්වර්ට් කරගන්න. ඉතින් ට්‍රැක් පාවිච්චි කරලා තිනවා. මේකට BTA සීරීස් එකේ ඕනෑම එකක් භාවිතා කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන ඕනෑම ඇම්පියර් ප්‍රමාණයකින් යුක්ත. ඒක අපි සර්කිට් එක හදන වීඩියෝ එකේදීත් කතා කරනවා. ඉතින් අපි මේ බලමු 5 channel බල්බ් වලක් කොහොමද හදාගන්නේ කියලා. ඉතාමත් සරලයි ඇත්තටම මේක. ඉතින් මේ දැන් ඔයාලට පේන්නේ සරල වශයෙන්ම මේ බල්බ් වල කොහොමද වයරින් කරගන්න ඕන කියන විදිය. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් බල්බ් වල වයරින් කරගන්න. වයර් 6ක් යනවා. මොකද මේකේ channel 5ක් තියෙනවා. ඒ කියන්නේ රිටර්න් 5ක් තියෙනවා. ඒ වගේම නිව්ට්‍රල් එකත් එක්ක 6ක් එකතු වෙනවා සම්පූර්ණ වයර් ටික. ඉතින් මෙන්න මේ විදිහට පිළිවෙලට බල්බ් ටික වයරින් කරගන්න පුළුවන් අපිට. ඉතින් ඒ වගේම කෙනෙකුට පුළුවන් මේකට හෝල්ඩර්ස් පාවිච්චි කරන්න. හැබැයි මම මෙතෙන්දී හෝල්ඩර්ස් පාවිච්චි කරන්නේ නැහැ. මම කෙලින්ම බල්බ් එකට වයර් කෑලි පාසල පස්සේ තමයි වයර් එකට සම්බන්ධ කරගන්නේ. ඒ සම්බන්ධ කරගන්න තැන් වලට මම ඉන්සුලේෂන් ටේප් එකක් භාවිතා කරලා ඒක ආවරණය කරලා තියෙනවා. ඉතින් මේ විදිහට හදාගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් කාලාන්තරයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳ බල්බ් එකක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ගොඩක් බල්බ් සම්බන්ධ කරගන්න පුළුවන් අපි භාවිතා කරන ට්‍රැක් එක අනුව, ට්‍රැක් එකේ ඇම්පියර් එක අනුව. ඉතින් මම නම් මෙතන BTA 16 කියන ට්‍රැක් එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මෙතෙන්දී BTA 16 කියලා කියන්නේ ඇම්පියර් 16ක්. ඒ කියන්නේ මේක තවත් විශාල ප්‍රමාණයකට මේ බල්බ් වල නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට කැමතිම බල්බ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. 230 5 වොට් විතරක් නෙවෙයි වෙන ඕනම වර්ගයේ බල්බ් තියෙනවා. ඒවා භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක සරල කාරණාවක්. ඉතින් මම තැන් වල ගොඩක් දැක්කා බල්බ් වල හදාගන්න විදිය සහ ලයිට් කන්ට්‍රෝලර්ස් හදාගන්න විදිය ගැන ගොඩක් අය ප්‍රශ්න කරලා තිනවා. ඉතින් ඒවට පොඩි පිළියමක් වශයෙන් තමයි යම්කිසි උපකාරයක් වශයෙන් තමයි මේ වීඩියෝ එක ඇත්තටම කරන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔබට යම්කිසි පිටුවහලක් ලැබෙන්නට ඇති කියලා. ඉතින් ඒ වගේම අපේ channel එකෙන් ඉලෙක්ට්‍රොනික දැනුම වගේම ඉලෙක්ට්‍රිකල් දැනුමත්, ඒ වගේම PIC මයික්‍රෝ කන්ට්‍රෝලින් වගේම Arduino සම්බන්ධ දැනුමත්, විවිධාකාර මයික්‍රෝ කන්ට්‍රෝලර් සම්බන්ධව අපි අපේ channel එකෙන් කතා කරනවා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. ඔබ සියලු දෙනාට ජය වේවා.